සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම දෙනෙක්ම ඉඩම් ලංකා YouTube channel එකට. ඉතින් වෙනදා වගේම අදත් මං ගෙනල්ලා තියෙන්නේ ඔයාලට ඉතාමත් අඩුවට ගන්න පුළුවන් හොඳ ඉඩමක්. වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් මතක් කරනවා අපේ channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා එකතු වෙන්න. එතකොට තමයි මේ වගේ වීඩියෝ ඉස්සරහටත් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. අපි එහෙනම් වැඩි කතා නැතුව ඉක්මනටම ඉඩම විස්තර ටික බලමු. මේ ඉඩම නම් පිහිටලා තියෙන්නේ පුත්තලම් දිස්ත්‍රික්කයේ. පුත්තලම් දිස්ත්‍රික්කයේ පුත්තලම නගරයේ ඉඳන් කිලෝමීටර් 10ත් 15ත් අතර දුරකින් තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. මේ ඉඩම පිහිටලා තියෙන්නේ නවය බවුම කියන ප්‍රදේශයේ. ඔයාලට මේ පේන්නේ ඉඩමේ දසුන් කිහිපයක්. මේ ඉඩමේ භූමි ප්‍රමාණය වෙන්නේ අක්කර 5ක්. මේ අක්කර 5 පුරාවටම පොල් හිටවලා තමයි තියෙන්නේ. ඉතින් සම්පූර්ණම පැල පොල් ඉඩමක් මේක. ඊට අමතරව පීදුණු පොල් ගස් වලින් පොල් ගෙඩි 1200ක් විතරත් කැඩෙනවා. මේ ඉඩම මැද වතුර ඇලක් තියෙනවා. ඉතින් ඒ වතුර ඇලෙන් පතහකට වතුර පිරිලා 365 දවසෙම වතුර තියෙනවා. වතුර වලින් කිසිම ගැටලුවක් නෑ. ඒ වගේම මේ ඉඩමට කරන්ට් එක ඉඩම ළඟටම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කෙලින්ම ඉඩමටම ගන්න පුළුවන්. ඒ වගේම මේ ඉඩම තියෙන ප්‍රදේශයේ වටේම පොල් වතු තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා පොල් වගාවට උචිත ප්‍රදේශයක් තමයි මේක. පොල් ත්‍රිකෝණයට අයත් ප්‍රදේශයක්. ඒ වගේම මේ ඉඩමේ තුන් පැත්තකින් වැට ගහලා තමයි තියෙන්නේ. ඉතින් මේ ඉඩමේ ඔප්පුව වෙන්නේ ස්වර්ණ භූමි ඔප්පුවක්. මේ අක්කර 5ටම තනි ඔප්පුවක් විදියට තමයි තියෙන්නේ. ඒ නිසා ඔයාලගේ එක්කෙනෙකුට කෙලින්ම ඔයාලගේ නමටම ලියා ගන්න පුළුවන්. ඉතින් මෙච්චර පහසුකම් එක්ක මේ ඉඩමේ වටිනාකම අයිතිකාර මහත්තයා කියන්නේ රුපියල් කෝටි 2ක් කියලා. ඒ කියන්නේ අක්කරයක් රුපියල් ලක්ෂ 40ක් කියලා. ඉතින් මේ නවය බවුම ප්‍රදේශයෙන් පොල් අක්කරයක් ලක්ෂ 40ට ගන්නවා කියන්නේ ඉතාමත් වටිනවා. ඉතින් ඔයාලටත් මේ ඉඩමේ වැඩිදුර විස්තර වගේම මිල ගණන් කතා කරගන්න මේ නම්බර් එකට කතා කරන්න. ඔයාලා ලංකාවේ කෙනෙක් නම් 074 275 97 07 074 275 97 07. ඔයාලා WhatsApp හරහා සම්බන්ධ වෙනවා නම් ඔයාලා පිටරට නම් ඉන්නේ මේ නම්බර් එකට කතා කරන්න. මේ WhatsApp number එක තමයි 074 38 67 908 074 38 67 908. ඉතින් මේ නම්බර් වලට කතා කරලා ඔයාලට ඉඩමේ වැඩිදුර විස්තර වගේම මිල ගණන් කතා කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට යනවා, පරිස්සමින් ඉන්න.